ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. මෙතනින් එහාට ඔයාලට බයිනරි කැම්පස් miss වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපේ වීඩියෝ වලට like කරන්න, පරණ වීඩියෝස් ටිකත් අනිවාර්යයෙන්ම බලන්න. මොකද මම දන්නවා ඒ දේවල් වල ඔයාලට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා කියලා. ඒ වගේම තමයි තව චූටි දෙයක් මතක් කරනවා. ඔයාලට පේනවා ඇති screen එකේ අපේ අලුත්ම t-shirt එක. ඉතින් ට්‍රේඩින් සම්බන්ධව තියෙන එකම ටී-ෂර්ට් එක ට්‍රේඩින් කරන අයට තියෙන එකම ටී-ෂර්ට් එක තමයි බයිනරි කැම්පස් ටී-ෂර්ට් එක කියලා කියන්නේ. ඉතින් මේක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ප්‍රී ඕඩර් ලින්ක් එක. ඔක්තෝබර් 26 වෙනකන් ඔයාලට මේක ඕඩර් කරන්න පුළුවන්. ඉතින් කැමති අය ඉන්නවා නම් ඒක ඕඩර් කරන්න. ඔයාලට ගෙදරටම ටී-ෂර්ට් එක හම්බ වෙනවා. ඉතින් ඒකත් මතක් කරනවා. ඒ වගේම තමයි අද මම කියලා දෙන මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට බයිනරි කැම්පස් එකෙන් හදලා තියෙනවා MT5 platform එකට ඉන්ඩිකේටර් එකක්. ඉතින් ඒ ඉන්ඩිකේටර් එකත් ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන් 7ක්වත් ගෙවන්නේ නැතුව. ඉතින් ඒකට කරන්න ඕනේ මේ අපි අද කතා කරන ස්ට්‍රැටජි එක හොඳයි කියලා ඔයාලට හිතනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක group 5කට share කරන්න. මේ වීඩියෝ group 5කට වයින් group 5කට share කරන්න. ඒ වගේම තමයි අපිව subscribe කරලා ඒ ෂෙයා කරපු එකේ සබ්ස්ක්‍රයිබ් කරපු එකේ ස්ක්‍රීන්ෂොට් එකක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp නම්බර් එකට අපිට එවන්න. ඒතකොට ඔයාට පුළුවන් මේකට හදපු ඉන්ඩිකේටර් එක ෆ්‍රී ගන්න. ඉතින් මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. හරි. මේ තියෙන්නේ අපේ ඉන්ඩිකේටර් එක. හරි. ඉතින් මෙතන ගත්තොත් ඔයාට පේනවා MT5 platform එකේ ඉන්ඩිකේටර්ස් දාගන්න හැටි මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා මීට කලින් දාපු වීඩියෝ එකේ. ඔයාට පේනවා මේක ඉන්ඩිකේට් කරනවා. ඔයාට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න මෙයා මෙතනින් ඉන්ඩිකේට් කරනවා. හරි මෙතන අපිට බැලුවොත් සිග්නල් 4ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකෙදි නොටිෆිකේෂන් එකකුත් ඔයාට එනවා. හරි අර නිකන් බලාගෙන ඉන්න අවශ්‍ය නැහැ. ඔයාට සවුන්ඩ් එකක් එක්ක එහෙම නැත්නම් ඇලර්ට් එකක් එක්ක නොටිෆිකේෂන් එකක් මේකේ පෙන්නනවා. ඒතකොට ඒක බලලා ඔයාට ඒ වෙලේ ට්‍රේඩ් එක ගන්න තමයි තියෙන්නේ. මේ ඉන්ඩිකේටර් එකත් ඔයාට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ෆ්‍රී තමයි ඔයාලට හම්බ වෙන්නේ. අර මම කියපු දේ කරාට පස්සේ group 5කට share කරන්න ඕනේ මේ වීඩියෝ එක. ඒ වගේම අපිව subscribe කරලා තියෙන්න ඕනේ. ඒ ටිකේ screenshot ටික පහළ තියෙන description එකේ WhatsApp number එකට අපිට අනිවාර්යයෙන්ම එවන්න. ඔයාලට මේක අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. හරි. අපි එන අද වීඩියෝ එකට යන්. ඉතින් මෙන්න මේ වගේ profit කරන්න පුළුවන් strategy එකක් තමයි අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේක manual කරන්නත් පුළුවන් ඔයාලට. එහෙම නැත්නම් MT5 එකට දාලා මේ විදිහට ඉන්ඩිකේටර් එක දෙන signal එක අරගෙන trade කරන්න පුළුවන්. ඉතින් කියන්න ඕනේ බයිනරි කැම්පස් එකෙන් තමයි මේ ඉන්ඩිකේටර් එක MT5 platform එකට ඩිසයින් කරලා තියෙන්නේ. හරි. අපි එන යන් ස්ට්‍රැටජි එකට. මේක ඇත්තටම කිව්වොත් මේ ස්ට්‍රැටජි එක ලෝකෙ ගොඩක් අය පාවිච්චි කරන ස්ට්‍රැටජි එකක්. මේක ගොඩක් කරාට පාවිච්චි කරන්නේ බයිනරි එහෙම නැත්නම් IQ එහෙම නැත්නම් expert option ඔය වගේ platform වලට. හරි. ඉතින් අපි බලමු කොහොමද මේ ස්ට්‍රැටජි එක අපි කරන්නේ කියලා. හරි. මුලින්ම Deriv platform එකට එන්න. මේක බයිනරි එකේ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට trading view platform එකේ කරන්නත් පුළුවන්. හරි. ඉතින් මේ ඕනම platform එකක කරන්න පුළුවන්. මම දැන් Deriv platform එකේ කරන්නේ හේතුව තමයි අපි දන්නවා දැන් Deriv එකට shift වෙන්න යන්නේ. migrate වෙන්න යන්නේ binary.com එක. ඒ නිසා අපි Deriv platform එකේ මේක කරමු. හරි. මුලින්ම platform එකට ඇවිල්ලා මෙතන තියෙන tick chart එක ඔයා මෙන්න මෙතනින් මේක 1 minute වලට දාගන්න ඕනේ. අපි මේක 5 minute trade එකක් තමයි දාන්නේ. ඒ වගේම මෙතනින් candle වලට මාරු කරගන්න. හරි. ඔන්න අපි මෙතනින් candles වලට මාරු කරගත්තා. ඉතින් මේකෙදි ඔයාට 1s chart එකත් කරන්න හැකියාව තියෙනවා. අපි කලින් ඒ වගේ නම් 1s කරන්න එපා කියලා කිව්වා. මේක ඔයාට ප්‍රශ්නයක් නැහැ. 1s chart එකත් කරන්න පුළුවන්. මම මෙතනින් already 101s market එකම select කරගෙන තියාගන්නවා. ඊළඟට trading method එක විදිහට rise and fall තමයි අපි select කරගන්නේ. ඊළඟට trading duration එක විදිහට අපි 5 minute දාගන්නවා. stake එක වාට කැමති ගානකින් දාන්න පුළුවන්. allow equal එකේ tick එකත් අනිවාර්යයෙන්ම දාලා තියාගන්න ඕන. හරි. දැන් අපි බලමු මේක කොහොමද trade එකකට enter වෙන්නේ කියලා අපේ indicators ටික මේකට add කරගෙන. හරි. අපි බලමු. මුලින්ම ඔයා මෙන්න මෙතන ක්ලික් කරලා මේක ඉන්ඩිකේටර්ස් වලට එන්න ඇවිල්ලා මෙතන සර්ච් කරන්න MA කියලා.
MA කියලා සර්ච් කරාම ආට බලා ගන්න පුළුවන් moving average කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ දෙපාරක් ක්ලික් කරන්න. හරි. ඔන්න මම මේක දෙපාරක් ක්ලික් කරා ඔයාලට පේනවා active 2 කියලා මෙතන තියෙනවා. ඊළඟට ඔයා ආපහු මෙන්න මෙතන මේ ටික delete කරලා මෙතන search කරන්න RSI කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් relative strength index කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේක උඩත් ක්ලික් කරන්න. හරි. ඔන්න ඒකත් අපි ඇඩ් කරගත්තා. ඊළඟට අපි මේ ටිකේ settings වලට යන්න ඕනේ. මම මෙතන active කියන එකට ඇවිල්ලා RSI කියන එකට එනවා. මෙන්න මේ RSI එකේ settings වලට මම යනවා. ගිහිල්ලා මේකේ පහළට එනවා. මේ ටික මේ විදිහටම තියෙනවා. මේකේ පහළට ඇවිල්ලා මෙන්න මේ overboard කියන එක 80 කියලා තියෙන එක මං 50 විදිහට වෙනස් කරනවා. හරි. ඊළඟට oversold කියන එක 20ක් කියලා තියෙන එක මේකත් මම 50ක් විදිහට වෙනස් කර ගන්නවා. හරි. ඊළඟට මම මේක done කියන එක දෙනවා. ඔයාලට පේනවා RSI ඉන්ඩිකේටර් එක වෙනස් වුණා. එතන දෙපැත්තට zone දෙකත් එක තමයි දැන් මෙයා යන්නේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා අනිත් ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තට පස්සේ. මම නිකන් ඔයාලට පෙන්නන්නම් RSI ඉන්ඩිකේටර් එකෙන් සිග්නල් එක දෙන්නේ මොන වගේ තැන්වලද කියලා. අපි ගත්තොත් ඔයාලට පේනවා RSI එකේ මෙතන මේ මැදින් තියෙන්නේ අපි අර දාගත්ත 50 ලයින් එක. හරි. මෙන්න මේ 50 ලයින් එක RSI ලයින් එකෙන් පහළට ක්‍රොස් කරනවා. හරි. ඔයාලට පේනවා මෙතන පහළට ක්‍රොස් වෙනවා. මාකට් එකට මොකද වෙන්නේ? මාකට් එකත් පහළට යනවා. හරි. ඒ වගේම තමයි RSI එක මෙන්න මේ ඉහළට ක්‍රොස් කරනවා. 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා. එතකොට මොකද වෙන්නේ මාකට් එකට? මාකට් එක ඉහළට එහෙනම් මේ අර 50 ලයින් එක පහළට ක්‍රොස් කරද්දි මාකට් එක ඩවුන් වෙනවා කියලා සිග්නල් එකක් ඔයාට හම්බ වෙනවා. 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරද්දි RSI ලයින් එක ඔයාට මෙතනින් හම්බ වෙනවා අප්ග්‍රේඩ් එකකට. එහෙම නැත්නම් මාකට් එක අප් වෙනවා කියලා සිග්නල් එකක් හම්බ වෙනවා. හරි. RSI එකෙන් වෙන දේ දැනගත්තා. දැන් අපි ඊළඟට බලමු ඉන්ඩිකේටර්ස් දෙකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා moving average දෙකේ settings ටික හදාගමු. ඔයා මෙතන MA1 කියන එක මුලින්ම තියෙන MA එක ක්ලික් කරන්න. මේකේ period එක හදා ගන්න ඕනේ 40ක් විදිහට. period එක 40ක් විදිහට දාගන්න. මම මේක කලයක රතු පාටින්ම තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ type එක අපි simple විදිහටම තියලා done කරනවා. හරි. ඔන්න අපි පළවෙනි ඉන්ඩිකේටර් එක හදාගෙන ඉවරයි. ආයෙත් එන්න ඉන්ඩිකේටර්ස් වල දැන් අපි දෙවෙනි moving average එක MA2 කියන එක අපි හදා ගන්න ඕනේ settings ටික. මෙන්න මේකේ settings වලට එන්න. ඇවිල්ලා මේකේ කලයක දාගන්න ලා නිල් පාටකට. ලා නිල් පාට කලයක දාගෙන මේකේ period එක දාගන්න ඕනේ 14කට. period එක 14කට දාගන්න. ඊළඟට type එක දාගන්න exponential කියන එක. හරි. exponential කියන එක දාගන්න ඕනේ. එතකොට මේ තියෙන්නේ EMA එක. අරක අපි දාගත්ත simple moving average එකක්. අපි මෙතනදී exponential moving average එකක් තමයි දාගන්නේ period එක 14 තියලා. හරි. ඊළඟට මේක done කරනවම ඔන්න දැන් අපි අපේ indicators දෙක add කරගෙන ඉවරයි. මෙතනදී අපේ මේ නිල් පාටයි රතු පාටයි moving average දෙකෙන් මොකක්ද පෙන්වන්නේ? ඔයාලට පේනවා මේ නිල් පාට moving average එක රතු පාටයකට වඩා පහළින් තියෙන්නේ. එහෙනම් රතු පාට moving average එක තමයි ඉහළට ඇවිල්ලා තියෙන්නේ. හරි. මේ රතු පාට moving average එක ඉහළින් තියෙන වෙලාවට අපි කියනවා market එක මොන trend එකක්ද? මොකද්ද මේ තියෙන trend එක? down trend එකක් තමයි තියෙන්නේ. එහෙනම් රතු පාට moving average එක ඉහළින් ගමන් කරන වෙලාවට අපි කියනවා market එක තියෙන්නේ down trend එකක් කියලා. market එක down trend එක තියෙනවා නම් ඔයාට ගන්න පුළුවන් වෙන්නේ lower trades විතරයි. එහෙම නැත්නම් fall trade විතරයි. හරි. නිල් පාට moving average එක ඉහළින් තියෙන වෙලාවට ඔයාට පේනවා market එක up එකකට ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් market එක up trend එකකට ඇවිල්ලා තියෙනවා. market එක up trend එකක තියෙන වෙලාවකදී ඔයාට ගන්න පුළුවන් වෙන්නේ rise trade විතරයි. rise trade විතරයි ඔයා ගන්න. fall trade ගන්නෙ
නෑ. එහෙනම් මෙතනදී අපි මේ විදිහට තමයි මාකට් එකේ ඩිරෙක්ෂන් එක බලන්නේ. ඉතින් ඕක තමයි දෙවෙනි කන්ෆර්මේෂන් එක ට්‍රෙන්ඩ් එක බලලා තමයි අපි මේකෙදි ට්‍රේඩ් එක වලට එන්ටර් වෙන්නේ. ඒ වගේම තමයි අපි මේකෙදි කැනල්ස් උත් බලනවා. හරි. කැනල්ස් උත් බලලා තමයි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. කොහොමද කැනල්ස් බලන්නේ? හරි. මම මේක එන්ට්‍රි පොයින්ට් එකක් එක්කම ඔයාලට පෙන්නන්නම්. හරි. මම මෙතනින් ඩ්‍රොවින් ටූල් වලට ගිහිල්ලා vertical line එකක් අඳ ගන්නම් ඔයාලට පේන්න ඕන නිසා entry point එකකට. හරි. මෙතන entry point එක තියෙනවා. මම ඊට කලින් ඔයාලට පෙන්නන්නම් මේකේ candle එක තියෙන්න ඕන විදිහ. උදාහරණයක් විදිහට market එක down trend එක තියෙනවා නම් ඔයා trade වලට enter වෙන්නේ මෙන්න මේ වගේ candle එකකින් confirmation එක හම්බුනොත් විතරයි. මොකද candle එක down trend එක තියෙනවා නම් මෙන්න මේ නිල් පාට line එක කැපෙන්න ඕනේ රතු පාට candle එකකින්. RSI එක පහළට cross කරද්දී මේ 50 line එක පහළට cross කරද්දී නිල් පාට line එක රතු පාට candle එකකින් මෙන්න මේ විදිහට cross වෙන්න ඕනේ. හරි. ඒ වගේ වුණොත් විතරයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. එහෙම නැත්නම් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. කොළ පාට කැන්ඩල් එකකින් ක්‍රොස් වුණොත් මේක පහළට ක්‍රොස් කරද්දී ඒක වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට අයිඩියා එකක් ගන්න මම මේ කියන්නේ. පහළට ක්‍රොස් කරද්දී එතකොට ඒ වගේ වෙලාවට අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේකට පහළින් තියෙන දැන් මෙන්න මේ වගේ තැනකදී මෙයා මෙහෙම පහළට කැපෙනවා. එතකොටත් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මෙන්න මේ නිල් පාට ලයින් එක රතු පාට කැන්ඩල් එකකින් කැපෙන්න ඕනේ ලෝවර් ට්‍රේඩ් එකක් දාන්න නම් මේ RSI එක 50 ලයින් එක කැපෙන වෙලාවට තමයි පහළට කැපෙන වෙලාවට තමයි මේ දේ සිද්ධ වෙන්න ඕන. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා මේක දැක්කට පස්සේ ඔයාට තවත් තේරෙයි. දැන් බලන්න අපි පළවෙනි කන්ෆර්මේෂන් එක ගන්නෙ මෙන්න මේ RSI එකෙන් ඔයාට පේනවා RSI ලයින් එක අර 50 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. මෙතනින් ඔයාට හම්බෙන සිග්නල් එක තමයි මාකට් එක ඩවුන් වෙනවා කියන එක. එතකොට ඔයා බලනවා රතු පාට ලයින් එක තමයි ඉහළින් යන්නේ. නිල් පාටකට වඩා රතු පාට ලයින් එක ඉහළින් යන්නේ. එහෙනම් මෙතනත් ඔයාට හම්බෙනවා ට්‍රෙන්ඩ් එක මාකට් එකේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. එහෙනම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවේ තමයි මෙයා මේක පහළට ක්‍රොස් කරන්නේ. එහෙනම් එතනින් ඔයාට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි කන්ෆර්මේෂන් එක විදිහට කැන්ඩල් එක බලන්න ඕනේ. ඔයා කැන්ඩල් එක බැලුවොත් තේරෙයි රතු පාට කැන්ඩල් එකකින් නිල් පාට ලයින් එක කැපිලා තියෙනවා. එහෙනම් තුන්වෙනි කන්ෆර්මේෂන් එකත් අපිට හම්බෙලා තියෙනවා. ওই කන්ෆර්මේෂන් තුනම આવොත් විතරයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. මොකද්ද පළවෙනි කන්ෆර්මේෂන් එක? RSI ලයින් එක 50 ලයින් එක පහළට ක්‍රොස් කරන්න ඕන. ඒක හරි. ඊළඟට ලෝවර් ට්‍රේඩ් එකක් ගන්නේ රතු පාට ලයින් එක නිල් පාටකට වඩා ඉහළින් තියෙන්න ඕනේ. ඒකත් හරි. තුන්වෙනි කන්ෆර්මේෂන් එක මෙන්න මේක තමයි වැදගත්ම දේ. නිල් පාට ලයින් එක රතු පාට කැන්ඩල් එකකින් කැපෙන්න ඕන. ඒ ක්‍රොසින් එක යන වෙලාවෙදිම මට පේනවා මෙයා පහළ ක්‍රොස් වෙද්දිම මෙයා රතු පාටින් කැපෙනවා. එහෙනම් අපේ තුන්වෙනි කන්ෆර්මේෂන් එකත් හරි. එහෙනම් මේ කැන්ඩල් එකෙන් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඊළඟ කැන්ඩල් එකෙන් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මොකද මෙතනින් කන්ෆර්මේෂන් එක ආවට පස්සේ මෙයාගෙන් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ 1 2 3 4 5. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙනවා. ඔයා මේ ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. අපි බලමු හයර් ට්‍රේඩ් එකක් මේකෙදි කොහොමද ගන්න කියලා. මේකෙම අනිත් පැත්ත තමයි හයර් ට්‍රේඩ් එකක් ගන්න විදිය. හරි. අපි බලමු. ඔයාලට පේනවා මෙන්න මෙතන මෙයා පහට ක්‍රොස් වෙලා තියෙනවා. හැබැයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හේතුව තමයි නිල් පාට ලයින් එක උඩින් තියෙන්නේ. හයර් ට්‍රේඩ් එකට විතරයි අපි එන්ටර් වෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මෙතන උඩට ක්‍රොස් වෙච්ච එකක් තියෙනවා. ඔයාලට පේනවා මෙතන අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. මම හැබැයි ක්ලියර් වෙන්න ඕන නිසා ඊට හැපැත් කෙනෙක් ගන්න. මෙතන අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණා අපි ට්‍රේඩ් එක වින් කළා. ඔයාලට පේනවා මෙතන ඉඳලා මාකට් එක ඉහළට ගිහින් තියෙන්නේ. හරි. අපි මෙන්න මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. මෙන්න මෙතන එක ගමු. තවත් මං vertical line එකක් ඇද ගන්නම්. හරි. මෙතනදී මොකද්ද වෙන්න ඕනේ? ඉතින් ඔයාලට පේනවා නිල් පාට line එක ඉහළින් තියෙන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. මෙතන නිල් පාට එක තමයි ඉහළින් තියෙන්නේ.
ඉතින් අපි කලින් එකේදී ගත්තේ නිල් පාට ලයින් එක රතු පාට කැනලකින් කැපෙන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන වෙලාවෙදී. එහෙම නැත්නම් එන්ට්‍රි පොයින්ට් එක එන වෙලාවෙදී. මේකෙදි වෙන්න ඕනේ නිල් පාට ලයින් එක කොළ පාට කැනලකින් මෙන්න මේ විදිහට කැපෙන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. එහෙම වුණොත් තමයි අපි හයර් ට්‍රේඩ් එකක් ගන්න අපේ අනිත් කන්ෆර්මේෂන් දෙක හරියට එන්න වෙලාවෙදී. ওই කන්ෆර්මේෂන් තුනම තියෙන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. ඉතින් අර මම ඔයාලට දීලා තියෙන ඉන්ඩිකේටර් එකේදී ඔය තුනම එකම වෙලාවෙදී සිද්ධ වෙද්දී ඔයාට සිග්නල් එකක් හම්බ වෙනවා. ඒ සිග්නල් එක හම්බුනාට පස්සේ ඔයාට තියෙන්නේ ට්‍රේඩ් එක දාන්න විතරයි. ඒ සිග්නල් එක එන වෙලාවටත් ඔයාට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේක ගෲප් පහකට ෂෙයා කරන්න, ඒ වගේම අපිට සබ්ස්ක්‍රයිබ් කරලා අපිට WhatsApp එකට ස්ක්‍රීන්ෂොට් එක දාන්න විතරයි. ඔයාට ඉන්ඩිකේටර් එක නොමිලේ ගන්න පුළුවන්. හරි. මෙතනදී ඔයාට පේනවා මෙන්න මේ 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා. හරි. ඒකෙන් ඔයාට සිග්නල් එකක් හම්බ වෙනවා මාකට් එක අප් වෙනවා කියලා. ඒ වගේම තමයි නිල් පාට ලයින් එක ඉහළින් තියෙන්නේ මාකට් එක අප් වෙනවා කියලා ඔයාට සිග්නල් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනදී මොකද වෙන්නේ? නිල් පාට ලයින් එක එහෙම නැත්නම් නිල් පාට EM එක කොළ පාට කැනල් එකකින් ක්‍රොස් කරනවා. හරි. එහෙනම් ඔයා මෙන්න මේ කැනල් එකෙන් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා විනාඩි 5කට. එහෙනම් 1 2 3 4 5. ස්ක්‍රීන් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙනවා. ඔයා මේ ට්‍රේඩ් එකත් වින් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක අපි කරන්නේ. හරි. ඉතින් try කරලා බලන්න මේක වාට අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. හරිම ලේසි ස්ට්‍රැටජි එකක්. ඒ වගේම තමයි ෆෝන් එකෙන් කරන්න ඔයාට හැකියාව තියෙනවා. ඉතින් අර අපි දෙන ඉන්ඩිකේටර් එක වාට දාගත්තට පස්සේ ෆෝන් එකෙන් උනත් ඒකේ සිග්නල් එක ගන්න පුළුවන්. මම ආපහු සරයක් ඔයාලට පෙන්නන්නම්. ඉන්ඩිකේටර් එක මෙන්න මේ විදිහට තමයි ඔයාට සිග්නල් එක දෙන්නේ. සිග්නල් එක දුන්නාට පස්සේ ඔයාට තියෙන්නේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. හරි. මෙතනත් ඔයාට පේනවා මේ කැනල් එකෙන් දීලා තියෙන්නේ මෙතනයි 1 2 3 4 5. ට්‍රේඩ් එක වින් කරලා මෙතනිනුත් ඔයාට සිග්නල් එකක් දීලා තියෙනවා 1 2 3 4 5. ඊට බලන්න මෙතන 1 2 3යි 4යි 5යි 6යි. සිග්නල් 6ක් එක දිගට දීලා තියෙනවා. හරි. සිග්නල් 6ම වින් කරලා තියෙනවා. ඉතින් try කරලා බලන්න. මේක ඕන කට්ටිය ඉන්නවා නම් නොමිලේ තමයි දෙන්නේ. සල්ලි 7ක්වත් ගන්නෙ නෑ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක group එකකට share කරන්න. ඒ වගේම අපිට subscribe කරන්න. අපේ WhatsApp number එකට screenshot එකක් එවන්න. ඔයාලට මේක නොමිලේ ගන්න පුළුවන්. එහෙනම් මේ විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා සහ මේක හරිම ලේසි ස්ට්‍රැටජි එකක්. මේක හරියට කරන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ Telegram group එකට join වෙන්න අපේ link එක මම description එකේ දාලා තියෙනවා. පළවෙනි කමෙන්ට් එක check කරන්න. ඔයාට තවත් වැදගත් mini trading strategy එකක් පළවෙනි කමෙන්ට් එකේ මම දාලා තියෙනවා. ඉතින් ඒකත් බලන්න. ඒකත් බලලා තියෙන ප්‍රශ්න ඒ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. මේ දේවල් වලට අනිවාර්යයෙන්ම අපි රිප්ලයි කරන්න. අපේ Telegram group වලට join වෙන්න. ආපහු සරක් මතක් කරනවා t-shirt එක මෙන්න මේ පේන t-shirt එක තමයි ඔයාට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගන්න description එකේ තියෙනවා pre-order link එක. ඔයාට පුළුවන් එතනින් ගිහිල්ලා order එක place කරන්න. ඉතින් අපි හිතුවට වඩා පළවෙනි order එක ඉක්මනටම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකේ t-shirt එක දැන් print කරන්න දාලා තියෙන්නේ. ඒ ටික ආපු ගමන් මුලින්ම order කරපු කට්ටියට අපි t-shirt එක ගෙදරටම deliver කරනවා. ඉතින් ඔයාලත් කැමති නම් මේ t-shirt එක ගන්න ඔන්න තියෙනවා description එකේ link එක order කරන්න. ඔයාගේ ගෙදරට මේ t-shirt එක එනවා ඔක්තෝබර් 26 වෙනකම් ඔයාට මේ pre-order කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකත් මතක් කරනවා ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම ආපහු සරයක් ඔයාලට විශ් කරන ගමන් අද වීඩියෝ එක අපි නවත්තනවා. එහෙනම් ඔයාලා හැමෝටම good luck. හොඳට ට්‍රේඩින් වැඩ කටයුතු කරගන්න. එහෙනම් all the best.